මගේ අංකේ මේක. මගේ අංකේ මේක. 4 3 2 1. වැරදි. එකක්වත් හරි නෑද? එකක්වත් හරි නෑ. ඔව්. ඕකේ. 6 5 3 2. පළවෙනි එක හරි. 6 5 3 2 කියනවා. 6 5 9 8. නැද්ද? හය හරිනේ. හය මට හය කියන්න ඕනේ නෑ. මම හය කියලා. මං හයත් කීයක කියන්න. නෑ, හයත් එක්ක කියන්න නෑ. 6 4 8 2. 2 4 8 9. නෑ. එකක්වත් හරි. 6 7 5 2. 1 7 1 7. 1 7 1 7ද? ඔව්. නෑ. 6 3 4 8. නෑ. 5 8 3 5 8 3 2. 6 2 7 3. අන්තිම එක හරි. හරි. ඕකේ. 8 9 0 4. 6 5 8 3. අනේ අමාරුයි නේ. 3 2 3 2 ආයි ඉන්න. හයියෙන් කියන්න. ඉන්න ඉන්න. අයියෝ නෑ නේ ඉලක්කම් ආයේ. 3 2 4. 3 2 4. 3. 3 2 4 3ද? ඔව්. හරි. අන්තිම ඉලක්කම් දෙකම හරි. අන්තිම ඉලක්කම් දෙකම හරි. ඔව්. ආ. එහෙනම් කරන්න 6 6 4 6 3. 6 4 6 3. එතකොට දැන් 7 1 4 3. නෑ වැරදි. 6 1 5 3. අනේ ආයේ නෑ නේ ඒකේ. මටත් ඕක තමයි වෙලා තියෙන්නේ දැන් ඈ. ඒ මට ඔළුව විකාර වෙලා ඉන්නේ දැන්. ඊ ඇයි නැත්තේ? ටක් ගාලා කියන්න. 9 6 4 3. 9 6 4 3 නෑ වැරදි. එහෙනම් ආයි ඉලක්කම් නෑ. හරි හරි ඉන්න. ඔයා මේ ඔක්කොම කිව්වේ නැහැ. 6 8 3 3. 9 වැරදිනේ. බිංදුව බිංදුව 4 3. බිංදුව 4 3 වැරදි. බිංදු බිංදු 4 3 වැරදි. බිංදු බිංදු 4 3 වැරදි. අනේ. ඉතින් අනේ මේ අහන්නකෝ. දැන් පළවෙනි පොලිමේ 1 2 3 4 තියෙනවා, 5 තියෙන පහකෝ තියෙනවා, හයක් තියෙනවා. ආ මගේ එක බලන්න. 7 තියෙනවා. මගේ එක බලන්න. 8 තියෙනවා, 9. හරි දැන් ඔයා කියලා ඉවරයි, ඔයා කියලා ඉවරයි. ඉතින් මට ආයේ නැත්තම් ඉලක්කම්. මොකද තියෙන්නේ? ඉලක්කම් මොකද්ද එතකොට? ඉතින් දැන් ඒක කියන්න ඔයා ඕනේ. කියන්න හරි කියන්න. මම 6 9 2 3. 6 9 2 3. නෑ. 6 9 3 හරි. 6 9 3 හරි. ආ, ඕකේ. අහන්නකෝ. ඔයා තරහයි මං. ඇයි ඒ? ඉතින් දැන් මෙතන ආයි ඉලක්කමක් නැහැනේ. බොරු කියන්න එපා. ඔයා එක ඉලක්කමක් කිව්වේ නැහැ. ඒක මම දන්නවනේ. බලන්න. මම දන්නේ නෑ. නෑ නෑ ඒක නෑ දුර පේන්නේ. ආ දුර පේන්නේ නෑ හින්දා බලන්න. කියන්න කියන්න කියන්න. ටක් ගාලා. ආයේ නැහැ ඉලක්කම්. මං දන්නා මොකක් හරි කියන්න ටක් ගාලා. ඔයා කිව්වේ නැති එකක් තියෙනවා. 6 5 4 3. 6 5 4 3. හරි. ඈ? හ්ම්. ඇත්තටම? ඔක්කොම හරි. අම්මේ ඉතින් මේ මං ඔයාට 6 5 කලින් කියලා. නෑ නෑ ඔයා කිව්වේ නෑ. මේ බලන්න කියපු ඒවා මං ගහගත්තේ. නෑ. ඒ ඔයත් එක්ක බෑනේ. හරි හරි කොහොම හරි වදින්න. නිකන් කියන ඒවා හරියනවා නේ. හරි බයි. බයි.